රයිට්. අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ තවත් ඉන්ට්‍රස්ටිං ටොපික් එකක් ගැන. ඉතින් ඩිසයිනර් කෙනෙක් විදිහට ඕගොල්ලෝ තවත් අවධානය දෙන්න ඕනේ මාතෘකාවක්. මේක ගොඩක් අයට අහන්න හම්බ වෙන්නේ නැහැ මුල් කාලේ. නමුත් කාලයක් යනකොට වැඩ කරගෙන යනකොට ඕගොල්ලන්ට මේක ගැන අවබෝධයක් එයි. මේ අද අපි කතා කරන්න හදන්නේ කලර් කන්ට්‍රාස්ට් කියන ටොපික් එක ගැන. ඉතින් ආධුනිකයෙක් විදිහට මේක ගැන ගොඩක් මුල් කාලේ මේක ගැන අවධානයක් දෙන්නේ නැහැ ගොඩක් අය. ඒක සාමාන්‍යයෙන් ඒක ඔටෝමැටිකලි වෙන දෙයක්. මොකද ඒක ගැන තේරුමක් නැති නිසා. ඉතින් අද ඕගොල්ලන්ට මේ ටොපික් එක අහන්න ලැබුණ නිසා සහ මේ වීඩියෝ එක බලන්න හම්බුනොත් තව ටිකක් මේක ගැන හොයන්න. මොකද ඒක ඔයාගේ ඩිසයින් එකේ වැලියු එක වැඩි කරන්න එන මූලිකම පොයින්ට් එකක්. රයිට්. ඉතින් මේක ප්‍රක්ටිස් කරන්න තමයි ඔයාගේ ඉම්ප්‍රූව් වෙන්නේ මේ කලර් කන්ට්‍රාස්ට් කියන එක. ඉතින් ඒක නිසා මේක අපි කරන විදිහ බලමු. මොකක්ද මේ කලර් කන්ට්‍රාස්ට් කියලා කියන්නේ කියන එකත් අපි දැන් බලමු. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේකේ මම හදලා තියෙනවා මේ වගේ ෆ්‍රේම්ස් තුනක්. සරලවම කිව්වොත් ඇත්තටම කලර් කන්ට්‍රාස්ට් කියන මේ concept එක. ඒ කියන්නේ මේක අපි ගොඩක් කලර්ස් පාවිච්චි කරනවා අපේ ඩිසයින් එකට. ඉතින් එතනදී සාමාන්‍යයෙන් අපි ටෙක්ස්ට් කලර්ස් සහ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර්ස් පාවිච්චි කරනවා. එතකොට මෙන්න මේ දෙක අතර තියෙන සහයෝගයත් ඒ කියන්නේ මේකේ කම්බිනේෂන් එක හරියට හදාගන්න එක තමයි මේ කලර් කන්ට්‍රාස්ට් එක කියලා කියන්නේ. ඉතින් මේකට පොඩි වැලියු එකක් තියෙනවා, ගණිතමය වැලියු එකක්. අපි බලමු දැන් ඒක කොහොමද ඉස්සරහට කරන්න කියලා. ඉතින් ගොඩක් එක්ස්පීරියන්ස් ඩිසයිනර්ස්ලාට නම් මේක ඉක්මනින් කරගන්න පුළුවන්. ඒගොල්ලන්ගේ එක්ස්පීරියන්ස් එක. ඒ කියන්නේ ඒගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා කලර්ස් එක වැඩ කරලා කලර් පැලට් ඩිසයින් කරගන්නකොට ඒ දේවල් එක්ක ඒ එක්ස්පීරියන්ස් එක තියෙන නිසා ඒගොල්ලන්ට මේක ඉක්මනින් කරගන්න පුළුවන්. හැබැයි බිගිනර් කෙනෙක් විදිහට ඔයාට ගොඩක් කලර්ස් එක වැඩ කරන්න වෙනවා මේ දේ හරියට ඉක්මනින් කියන්නේ වෙන තර්ඩ් පාර්ටි මම මේ කියලා දෙනවා හදනවා වගේ ටූල්ස් නැතුව ඉක්මනින් කරගන්න අවශ්‍ය නැහැ. කොහොම වුණත් ඔයා ඩිසයින් එක පටන් ගන්න කලින් ඔයා සිලෙක්ට් කරගත්ත කලර්ස් තියෙනවා නම් ඒ දේවල් මෙන්න මේ ටූල් එක හරහා චෙක් කරගෙන පටන් ගන්න එක ඔයාට හොඳයි. බැලුවල්මට මෙතන තියෙන මේ ෆ්‍රේම්ස් තුනේ සමහර අයට අවුලක් තියෙනවා වෙන්න පුළුවන්. නමුත් ගොඩක් අයට මේ තියෙන ටෙක්ස්ට් කලර් එකයි බෑග්ග්‍රවුන්ඩ් කලර් එකයි ඕකේ වෙන්න පුළුවන්. නමුත් අර මං කිව්ව විදිහට මේකේ තියෙන රේෂියෝ එකෙන් අපිට හොයාගන්න පුළුවන් මේ කලර්ස් දෙක හරියටම ගැලපෙනවද නැද්ද කියලා. රයිට්. ඉතින් මට ඒකට හම්බ වුණු ටූල්ස් කීපයක් තියෙනවා. ඒකෙන් දෙකක් මම අද ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරලා දෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ටූල්ස් පාවිච්චි කරන්න කියලා. මුලින්ම මෙන්න මේ ටූල් එක කියන්නේ මේක වෙබ්සයිට් එකක්. මේකේ ලින්ක්ස් දෙකම ඔයාලට මේ වීඩියෝ එක යටින් බලා ගන්න පුළුවන්. මේකෙදී බලන්න මෙන්න මෙතන තියෙන පොඩි ස්ක්‍රීන් එකක්. මේක එන්ලාර්ජ් කරන්න පුළුවන් මේ විදිහට. ඒ වගේම ටෙක්ස්ට් කලර් එක දාන්න තැනක් තියෙනවා. බෑග්ග්‍රවුන්ඩ් කලර් එක දාන්න තැනක් තියෙනවා. එතකොට මෙතන කන්ට්‍රාස්ට් කියලා පොඩි ටෙක්ස්ට් එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙන රේෂියෝ එකක්. ඒ කියන්නේ දැනට මේකේ තියෙන්නේ 3.50 කියන වැලියු එක. ඉතින් මම දැන් මෙතන භාවිතා කරලා තියෙන වැලියුස් දෙක ඇත්තටම සාමාන්‍යයෙන් අපිට පේන්නේ ටෙක්ස්ට් එක කියවන්න පුළුවන් කියලා. නමුත් ඇත්තටම මේ කලර්ස් දෙක මැච් වෙන්නේ නැහැ. රයිට්. ඒ වගේම මෙතන ස්මෝල් ටෙක්ස්ට් වලට අපිට හම්බෙලා තියෙන්නේ ස්ටාර් තුනෙන් එකක් විතරයි. ලාර්ජ් ටෙක්ස්ට් එකට සාමාන්‍යයෙන් ස්ටාර්ස් දෙකක් තියෙනවා. හැබැයි ඒකත් මේ yellow කලර් එක වෙලා තියෙන. ඒකිනුත් පොඩ්ඩක් පෙන්වන්නේ බර්නින් එකක් විදිහට. රයිට්. අපි දැන් මම අර කරලා තියෙන ඩිසයින්ස් තුනේ කලර්ස් ටික දාලා බලමු. මේ කලර්ස් මේවට හරියටම ගැලපෙනවද කියලා. මුලින්ම මම ෆිල් කලර් එක ගන්නවා මේ ෆ්‍රේම් එකේ. රයිට්. ෆිල් කලර් එක අරගෙන ඉතින් ගන්න බෑග්ග්‍රවුන්ඩ් එක. රයිට්. එතකොට දැන් මේකේ වැලියු එක වෙනස් වෙලා තියෙනවා 2.04 වලට. රයිට්. අපි යන් ආයෙමත් ටෙක්ස්ට් කලර් එක කොපි කරගන්න. හරි. මම දැන් මෙතෙන්ද ටෙක්ස්ට් කලර් එක දානවා. රයිට්. බලන්න හරියට බැලුවොත් මේක good කියලා විතරයි තියෙන්නේ. ස්මෝල් ටෙක්ස්ට් එකේ රීඩබිලිටි ඒ කියන්නේ රීඩ් කරන්න පුළුවන් ප්‍රමාණය අඩුයි. හරි. එතකොට කලර් එක ස්මෝල් ටෙක්ස්ට් වලට පොඩි රිස්ක් එකක් තියෙනවා මේක පේයිද නැද්ද කියලා බෑග්ග්‍රවුන්ඩ් කලර් එකේදී. හැබැයි ලාර්ජ් ටෙක්ස්ට් එකට ප්‍රශ්නයක් නැහැ කියලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ කලර් එක උඩ සිලෙක්ට් කරලා මේ කලර් එක එහෙට මෙහෙට ගෙනියනකොට මේ රේෂියෝ එක වෙනස් වෙනවා. හරි. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මේක කහ වුණා. මේක දැන් කොළ පාට වුණා. කොළ පාට වෙන්නේ සාමාන්‍යයෙන් 6න් එහා පැත්තේ කියන්නේ 7 කියන වැලියු එකට ආවට පස්සේ. ඉතින් මේ 7 කියන වැලියු එක කියලා කියන්නේ මේක ටෙක්ස්ට් කලර් එකයි බෑග්ග්‍රවුන්ඩ් කලර් එකයි සාමාන්‍ය විදිහට මේක හොඳින් ගැලපෙනවා කියන ලෙවල් එක. මේ ඔක්කොම ග්‍රීන් කලර් වෙලා තියෙනවා නම් ඔයාගේ කලර්ස් දෙක ඔයාට බය නැතුව ඔයාගේ UI එකට හරි වෙනත් ඩිසයින් එකකට හරි පාවිච්චි කරන්න පුළුවන්. රයිට්. ඒ වගේම ඔයාට පුළුවන් මෙතන ෆොන්ට් කලර් එක එහෙම නැත්නම් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකත් වෙනස් කරන්න.
right මෙතන background color එක තියෙන්නේ sorry ඒක වෙනස් කරන්න පුළුවන් මෙන්න මේ විදිහට එතකොට ඒකට සමානව ආයෙත් අපිට text color එක මේ පැත්තෙන් වෙනස් කරගන්න වෙනවා ඉතින් අපි බලමු ඒකට value එක කොහොමද එන්නේ කියලා right දැන් ඔයාලට හිතෙනවා ඇති මේ colors දෙක මෙහෙම තිබ්බට හොඳයි කියලා නමුත් ඇත්තටම color contrast theory එකට අනුව ගත්තොත් මේ colors දෙක අපිට පාවිච්චි කරන්න බෑ right ඉතින් ඒක ඒ විදිහට තමයි කියලා තියෙන්නේ අපි බලමු මේකට ගැලපෙන color එකක් තියනවද නැද්ද කියලා right right ඉතින් මේ colors දෙක ගැලපෙනවා කියලා පෙන්නනවා ඒ විදිහට අපිට හොයාගන්න පුළුවන් දැන් මෙතනදී අපිට ගැලපෙන විදිහට colors දෙකක් ආවේ නැති වුණොත් කොයි විදිහටද දැන් අපි බලමු අර ඉස්සෙල්ලා විදිහට දැන් මේක ගත්තොත් අපිට මෙතන ගැලපෙන්නේ නැහැ මේ colors දෙක දැන් කොයිම විදිහකින්වත් හරි එතකොට අපිට මෙතන පොඩි ඔප්ෂන් එකක් දීලා තියෙනවා මෙන්න මේ link එක උඩ ක්ලික් කරාම අපිට පුළුවන් text color එක adjust කරන්න right text color එක adjust කරන්න එතකොට automatically මේ background color එකට ගැලපෙන text color එකක් අපිට adjust කරලා දෙනවා ඒක 10.2 කියලා අපිට පෙන්නනවා ratio එක. ඉතින් මේක ඉතාමත් හොඳයි කියලා තමයි පෙන්නන්නේ. ඒ වගේම අපිට ඕන නම් මෙතන background color එකක් change කරගන්න පුළුවන්. අපි ආයෙත් මේකේ වෙනස් කරමු බලන්න. background color. එතකොට background color එක ඒකට අනුව වෙනස් කරලා දෙනවා. නමුත් ආයෙම text color එක වෙනස් කරගන්න ඕන අපිට. text color එකත් වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. right? ඉතින් මේ tool එක පාවිච්චි කරලා බලන්න ඔයගලන්ට යම්කිසි දෙයක් තේරුම් ගන්න පුළුවන් වෙයි. ඉතින් හැබැයි අපිට මේක මතම ඉඳලා මේක විශ්වාස කරන්න බෑ අපි ආයෙමත් යන් මම හදලා තියෙන ඩිසයින් එකේ තියෙන එකක් බලන්න මෙතනදී මම මේකෙදී අහපව් ගන්නවා fill color එක මම ආයෙමත් මෙතෙන්ද දා ගන්නවා මේ color එක background එකට ඊට පස්සේ මම text එකේ color එක copy කරලා ගන්නවා මෙතෙන්ද මම දානවා right බලන්න මෙතන මේ දෙකේ ගැලපීම තියෙන්නේ දශම ඒ කියන්නේ 4.96 right ඉතින් දැන් මට පුළුවන් ඕනනම් මෙතනින් තව ටිකක් මේක මේ විදිහට වැඩි කරගන්න right පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් කරාම මෙතන මට රේෂියෝ එක පෙන්නනවා 9.10 විතර වගේ යනකොට හරි මේක දැන් හොඳටම ගැලපෙනවා කියලා ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලොන්ට කලර්ස් චෙක් කරගන්න පුළුවන් මම මේකත් පෙන්නන්නම් මෙතනිනුත් මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එක කරනවා මෙතන බලන්න මේක 12.25ක් ඒ කියන්නේ මේක ඇකියුරේට් 12.25ක් කියන්නේ හොඳටම හොඳයි කියන එක කිසිම ප්‍රශ්නයක් නෑ මේ කලර්ස් දෙක යූස් කරන්න පුළුවන් කියන එක රයිට් ඒකේ ටෙක්ස්ට් කලර් එකත් කොපි කරලා ගන්නම් මම රයිට් මෙතනදී ටෙක්ස්ට් කලර් එක ගත්තොත් ආයෙත් ඒක 9.43ට බහිනවා ඉතින් ඒත් ඒක පාවිච්චි කරන්න පුළුවන් කියලා හරි මම අර කලින් කිව්වා වගේ දැන් මේ වෙබ්සයිට් එකෙන් දෙන රිසල්ට් එක මේක අපි සේම් කලර්ස් ටිකම තව ටූල් එකකට දාලා චෙක් කරගමු. එතකොට මේ රේෂියෝ එක ඒකෙත් එන්නේ ඒකමද කියලා චෙක් කරගත්තොත් අපිට පුළුවන් ඇත්තටම මේක නිවැරදි කියලා පොඩි නිගමනයකට එන්න. right? අපි යම් බලන්න මේ කලර් වැලියුස් දෙකම තවත් ටූල් එකකට දාලා මුලින් මම මේකේ ටෙක්ස්ට් කලර් එක කොපි කරගන්නවා. මේ තියෙන අනිත් ටූල් එක මේ වෙබ්සයිට් එකෙත් ඔයාලට පුළුවන් ලින්ක් එක මේ ගන්න පෝස්ට් එකේ තියෙනවා. right. මේ කලර් එක ටෙක්ස්ට් එක. එතකොට මම මෙතන ටෙක්ස්ට් කියන එකට මේක පේස්ට් කරනවා ඒ වගේම මෙතනින් මම බෑග්ග්‍රවුන්ඩ් කලර් එකටත් මේක ගන්නවා right බලන්න මෙතනත් contrast ratio එක 9.43 කියන value එක දීලා තිනවා එතකොට අපිට මේකේ ආවෙත් ඒ value එකම තමයි එතකොට සාමාන්‍යයෙන් මේකේ algorithm එක වැඩ කරන්නේ එකම විදිහකට කියලා අපිට පොඩ්ඩක් හිතන්න පුළුවන් කොහොම වුණත් ඕගොල්ලන්ට මේක සාමාන්‍යයෙන් මේ වගේ ටූල් එකක් පාවිච්චි කරන්න නැතුව කරන්න පුළුවන් තාක් වෙනකන් හොඳට ප්‍රැක්ටිස් කරන්න. එතකොට තමයි මේක හරි විදිහට ඕගොල්ලන්ට කරගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ආධුනිකයෙක් විදිහට ඔයාට දැනට මේ වගේ එකක් උඩ ඩිපෙන්ඩ් වෙලා වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් මේක ගැන පොඩ්ඩක් අවධානය යොමු කරන්න ඕගොල්ලන්ගේ ඩිසයින්ස් හරි ක්වොලිටි එකට හදාගන්න පුළුවන්. එතකොට සමහර වෙලාවට අපි දකිනවා සමහර ඩිසයින්ස් දැක්කහම අපිට මොකද්ද අවුලක් තියෙනවා. නමුත් ඒක වචන වලට විස්තර කරලා කියන්න අමාරුයි. ඉතින් මෙන්න මේ වගේ පොඩි පොඩි තියරි අපිට මගහැරිලා තියෙනවා ඒක නිසා තමයි මේ වගේ දේවල් වෙන්නේ. ඉතින් වීඩියෝ එක හොඳ නම් ඔයගොල්ලන්ට මොන හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන් වුණා නම් තවත් කෙනෙක්ට බලන්න මේක ෂෙයා කරන්න. ඉතින් නොලෙජ් එක ෂෙයා කරගෙන ඉක්මනින් ඉගෙනගෙන මොකක් හරි දෙයක් කරගන්න ඕගොල්ලන්ට
පේජ්ක තියෙන ගරෝප් එක තියෙනවා ම මෙන්ෂන් කල තින ඒදේව ඔගලට කැමතින ගේල ජොයින්න පුළුවන්ගේට තින් ඔගලන්ට තියෙන ප්‍රශ්න ගැටලු කතා කරන්න පුළුවන් අලු දේවල් අනිත ඇත එක්ක ෂය කරගන්න එමනම් අපි මේ වගේ තවත් ඉන්ට්‍රස්ටිං ටොපික් තව කීපයක් තියෙන ඉස්තරහට කතා කරන්න මං ඒ වගේ වීඩියෝසුත් හදලා දාන්න එන හැමෝටම සුබ දවසක්